සුබ දවසක් යාළුවනේ. ඔයාලා දෙක තුලා ඉන්නේ ICT UP YouTube channel එකේ graphic design සම්බන්ධ වීඩියෝ සීරීස් එකේ හතරවෙනි වීඩියෝත් එක්කලා. ඉතින් ඔයාලා මේ වෙද්දි Photoshop software එක ගැන ඒ වගේම graphic design සම්බන්ධව theoretical දැනුම තියෙන හින්දා මම හිතුවා අපි ටිකක් අලුත් වැඩ කරන්න. ඉතින් මම හිතුවා ඔයාලට ෆොටෝ එක රීකලර් කරන්නට කියලා දෙන්න. ඉතින් අපි මේ රීකලර් කරන වැඩේ කරන්න කලින් චුට්ටක් Photoshop software එකට යන්න කලින් අපි graphic design වල තියෙන color theory කියන theory පැත්ත ගැන පොඩි අවබෝධයක් ලබන්න හොඳයි කියලා ඉතින් මට හිතුණා. ඉතින් අපි බලමු color theory වල මොනවද තියෙන්නේ කියලා. දයාලුනේ අපි මුලින් බලමු අද අපි මොනවද ඉගෙන ගන්න කියලා. මුලින්ම අපි ඉගෙන ගන්නවා additive and subtractive colors ගැන. ඊළඟට අපි ඉගෙන ගන්නවා RGB සහ CMYK colors ගැන. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා HSV, HSL, HSV කියන colors ගැන. ඊළඟට අපි ඉගෙන ගන්නවා color toning ගැන. ඊට පස්සේ color mixing terminology ගැන කතා කරනවා. අන්තිමට අපි ඉගෙන ගන්නවා color wheel එක සම්බන්ධව. හරි මම ඔයාලට කිව්වා අපේ පළවෙනි පාඩම අද additive and subtractive colors කියලා. ඒතර additive colors වල මොකද්ද මේ additive colors කියන්නේ? ඒ වගේම subtractive colors කියන්නේ අපි දැන් බලමු. The additive color or light theory deals with radiant and filtered light. Subtractive colors or pigment theory deals with how white light is absorbed and reflected of color surface. ඒ කියන්නේ additive colors කියලා කියන්නේ ආලෝකයේ ගමන් කිරීමෙන් ඇති වෙන වර්ණ. ඒ වගේම subtractive colors කියන්නේ වර්ණ යම් පසුබිමක් මත පතිත වීමෙන් ඇති වෙන වර්ණ. හරි. ඔයාලට මේක එකපාර ගමන් ගොඩක් නැති වෙයි. අපි ඉස්සරහට Photoshop software එකත් එක්ක වැඩ කරද්දී අපි ඔය ගැන ටිකක් ඉස්සරහට කල්පනා කතා කරලා බලමු. අපේ ඊළඟ පාඩම තමයි RGB and CMYK colors. මොකක්ද මේ RGB කියන්නේ? මොකක්ද මේ CMYK කියන්නේ කියලා අපි දැන් බලමු. RGB color කියන්නේ additive color එකක්. RGB කියන අකුරු තුنين සඳහන් වෙන්නේ red, green සහ blue කියන වර්ණයන් තුන. එතකොට මේකේ maximum value එකේ උපරිම සංඛ්‍යාවනේ 255යි. එතකොට CMYK colors වල කියන්නේ subtractive color එක. CMYK කියලා කියන්නේ cyan, magenta, yellow, black කියන වර්ණ හතර එකතු. maximum value එක 100යි. හරි. එතකොට ඔයාලට දැන් මෙතන පේනවාද RGB color එක හැදලා තියෙන්නේ red, green, blue කියන colors තුනෙන් ඒ වගේම colors තුනම එකතු වෙමින් සුදු වර්ණය හැදලා තියෙනවා. CMYK වල cyan, magenta, yellow කියන colors තුන එකතුලා deep black එකක් හැදලා තියෙනවා. අපි ඊළඟට බලමු HSV, HSL, HSV කියන්නේ මොකක්ද කියලා. HSV, HSL and HSV are three related representation of point in an RGB color. කියන්නේ RGB colors වල දෙන points කීපයක් මම HSV, HSL, HSV කියලා කියන්නේ. ඇත්තටම මේ වෙල එච්චර ලොකු වෙනසක් නෑ. මම ඔයාලට පැහැදිලි කරන්නම් මොකද්ද මේ අකුරු තුනෙන් කියන්නේ කියලා. එතකොට HSV කියලා කියන්නේ hue, saturation සහ light. එහෙම නැත්නම් luminosity. ඒ කියන්නේ වර්ණයන් හැදෙන්නේ hue එක. hue කියන්නේ color එක. saturation එක. ඒ වගේම light ආලෝකය එකතු වෙන්නේ. HSB කියලා කියන්නේ hue, saturation, brightness. light කියන වචනේ වෙනම brightness කියන වචනේ රීප්ලේස් කරලා තිනවා. ඒකේ එච්චර ලොකු වෙනසක් නැහැ. HSB කියන්නේ තේමයි hue, saturation, value. හරි. දැන් ඔයාලා බලන්න මොකද්ද මේ තියෙන වෙනස කියලා. කියන්නේ
hue කියන්නේ මොකද්ද, saturation කියන්නේ මොකද්ද, light කියන්නේ මොකද්ද, brightness කියන්නේ මොකද්ද, value කියන්නේ මොකද්ද කියලා ළමයි කල්පනා කරන්න ඇති. හරි මේ රූප සරණ හොඳට බලන්න. මෙතන luminosity එක වැඩි වෙනවා pure color එක. කියන්නේ වර්ණය කිසි වෙනසක් භාවිතා වෙච්ච නැති වර්ණයෙන් තමයි මේ clear විදිහට තියෙන්නේ. එතකොට luminosity එක වැඩි වෙනවා කියන්නේ වර්ණයේ තියෙන තීව්‍රතාවය වැඩි වෙනවා. ඒක ආලෝකමත් වෙනවා නෙමෙයි තීව්‍රතාවය වැඩි වෙනවා. වර්ණයේ තියෙන natural look එක තමයි වැඩි වෙන්නේ. එතකොට මේ luminosity අඩු වෙනවා කියන්නේ අඳුරු වෙන වර්ණය. saturation එක වැඩි වෙනවා කියන්නේ saturation අඩු වෙනවා කියලා කියන්නේ වර්ණය සුදු පාටට බැරෙනවා. light වෙනවා. saturation එක වැඩි වෙන අඩු වෙනවා කියලා කියන්නේ වර්ණය සුදු වෙනවා. saturation එක වැඩි වෙනවා කියන්නේ වර්ණය නැවතත් තීව්‍රතාවයට පත් වෙනවා. එහෙම නැත්නම් pure color එකක් බවට පත් වෙනවා. HSV කියන්නේ ඒකමයි. ඊළඟට අපි බලමු color tone. color tone එක හැදෙන්නේ shade සහ tint කියන දෙක එකතු වීම. එතකොට එතන අපි color tone එක හදන්න hue එක පාවිච්චි කරනවා, value එක එහෙම නැත්නම් light එක එහෙම නැත්නම් brightness කියන එක පාවිච්චි කරනවා. එතකොට hue එක එහෙම නැත්නම් hue එක කළු වර්ණත් එක්ක මිශ්‍ර වීමෙන් shade එක හැදෙනවා. hue එක සුදු වර්ණත් එක්ක මිශ්‍ර වීමෙන් tint එක හැදෙනවා. ඒ කියන්නේ value එක අඩු වැඩි වීමෙන් hue එකේ shade සහ tint කියන එක හදන්න පුළුවන් අපිට. අපි ඊළඟට බලමු මොකක්ද මේ color mixing terminology කියලා කියන්නේ. මේක ටිකක් වැදගත් දෙයක්. කට්ටිය පැහැදිලිව බලා ගන්න. මොකද මේ තියෙන දේත් එක්ක තමයි අපි රීකලර් කරලා වර්ණයන් පාවිච්චි කරන්නේ කොහොමද කියන එක කතා කරන්නේ. එතකොට මෙතන මේ තියෙන pure color එක සහ white color එක එකතු වීමෙන් tint එක හැදෙනවා. pure color සහ black එක එකතු වීමෙන් shade එක හැදෙනවා. එතන මේ white එක සහ black එක එකතු වීමෙන් gray එක හැදෙනවා. එතකොට මෙන්න මේ pure color එකයි gray එක දෙකම එකතු වීමෙන් tone එක හැදෙනවා. එතකොට gray එක pure color එක tint කියන තුනම එකතු වීමෙන් tone එක යම් ප්‍රමාණයක් හැදෙනවා. ඒ වගේම black එක gray එක shade එක pure color එක එකතු වීමෙන් නැවතත් tone එක හැදෙනවා. හරි. ඊළඟට අපි යමු color wheel එක. මොකද්ද මේ color wheel එක කියලා කියන්නේ? color wheel එක කියලා කියන්නේ මෙන්න මෙහෙම colors එකතු වෙච්ච රවුමක්. ඕකේ ප්‍රධාන වශයෙන් අංගයන් දෙකක් තියෙනවා. එකක් තමයි cool colors, අනිත් එක තමයි warm colors. දැන් ඔයාලා බලන්න ඉතින් මොකද්ද මේ cool colors කියන්නේ, මොකද්ද මේ warm colors කියන්නේ? හරි මම පැහැදිලි කරනවා. cool colors කියලා කියන්නේ අපේ මේ දිගින් කඩයිරෙන් වම් පැත්තේ දින colors. හොඳට බලන්න නිල් පාට දැන් ටිකක් අර තමන්ට අපිට ගින්දර වුණත් කහ පාටයි රතු පාටයි. ඒතකොට ඒක warm color එකක්. ඒ කියන්නේ මේ කඩෙන් දකුණු පැත්ත. රාත්‍රී වෙන්න සීතල වෙන්න අපිට බලන්න එක අහසකම නිල් පාට ගතිය තමයි අපිට පේන්න තියෙන්නේ. ඒක තමයි cool colors එහෙම නැත්නම් warm colors කියලා කියන්නේ. එතකොට මේක අමතරව මේ color wheel එක අංගයන් තුනකට කඩනවා. ඒ තමයි primary colors, secondary colors, tertiary colors. එතකොට අපි දැන් අද කතා කරා hue and saturation සම්බන්ධව, color wheel එක සම්බන්ධව, HSV ගැන, RGB CMYK ගැන, additive සහ subtractive ගැන. එතකොට මේ color theory වල තියෙන ඔය ප්‍රධාන අංගයන් හතර එහෙම නැත්නම් පහ එකතු වීමෙන් තමයි මේ රීකලර් කිරීමේදී පාවිච්චි කරන්නේ. අපි ඊළඟ වීඩියෝ බලමු color ෆොටෝ එක රීකලර් කරන්නේ කොහොමද කියලා. ඉතින් අද දවසේ අපිත් එක්ක එකතු වුණාට ස්තුතියි. ඒ වගේම අපේ channel එක subscribe කරලා තියාගන්න. අපේ Facebook group එකට එකතු වෙන්න, page එක like කරලා තියාගන්න. ඉස්සෙල්ලත් මේ වගේ IT සම්බන්ධ ඉතාමත් වටිනා දේවල් දැනගන්න පුළුවන් වෙයි.